මම හදන්නේ රතු කැකුළු හාල් වලින් හැඳි කැවුම්. පැය දෙකක් විතර පොඟවා ගත්ත රතු කැකුළු හාල් ටික මම කොටා ගන්නවා. පාන් පිටි උණ්ඩුවකුත් තම්බලා හලා ගන්නවා. හාල් පිටි කෝප්ප දෙකකට පාන් පිටි කෝප්පෙකුයි සීනි කෝප්පෙකුයි දාලා සූදුරු ටිකකුත් දාලා හොඳට ආප මිශ්‍රණයක් වගේ මේ අනා ගන්නවා. පස්සේ මේක හොඳට වහලා පැය 3ක් පිපෙන්න තියෙනවා. පස්සේ තාච්චියක් ලිපේ තියලා කැවුමට අවශ්‍ය විදියට තෙල් දා ගන්නවා. ඊට පස්සේ කැවුම් මිශ්‍රණයෙන් ටික ටික දාගෙන මෙන්න මෙහෙම කැවුම් හදනවා. බලන්නකො මේ කැවුම් පිපෙන ලස්සන. බලන්නකො මම හදපු කැවුම්. ඔයාලත් හදලා බලන්නකො. මාව තාමත් ඔයාලා subscribe කරේ නැත්නම් subscribe කරන්නකො.